හරි, මම OBS download කරන විදිය ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙනවා. මුලින්ම Chrome එක ඕපන් කරගෙන සර්ච් කරන්න ඕනේ OBS download කියලා. ඊට පස්සේ එනවා OBS එකේ ලින්ක් එක. ඒක උඩ ක්ලික් කරලා වෙබ්සයිට් එකට යනවා. ඊට පස්සේ මේ ඩවුන්ලෝඩ් zip කියන එක දෙනවා. ඒක ඩවුන්ලෝඩ් වෙන්න ටික වෙලාවක් යනවා. හරි, ඒක ඩවුන්ලෝඩ් කරගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ කරන් තියෙන්නේ සෙටප් එක උඩ ඩබල් ක්ලික් කරන එක. ඊට පස්සේ නෝමල් ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරන විදිහට ඉතින් කරගෙන යන්න තියෙන්නේ. මං අර OBS එක ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔයාලා ඒකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න. හරි, ඊට පස්සේ දැන් OBS එක ඕපන් වෙනවා. ඔන්න ඔයාලට පේනවා ඇති. ගොඩක්ම මේ YouTubers ඉතින් ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්නේ මේ ඇප්ලිකේෂන් එක තමයි. මේ විදිහට අපිට ඩිස්ප්ලේ එක රෙකෝඩ් කරගන්න පුළුවන්. Nice. හරි, මෙතන සෙටින්ග්ස් හදන්න තියෙනවා. ඒවා මං අද කියලා දෙන්න යන්නේ නෑ. ඒවා පස්සේ වීඩියෝ එකකින් ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ හරි, ඉතින් එච්චරයි තියෙන්නේ මේකේ. අපි ඉතින් ඩවුන්ලෝඩ් කරගත්තා. හරි, අද ගෙනාපු වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ මං දාන අලුත්ම වීඩියෝ ඔයාලා ළඟට ගෙන්න ගන්න මේ බෙල් අයිකන් එකත් ඕල් ප්‍රෙස් කරලා තියාගන්න.